පිළිගන්නවා ස්මාර්ට් ෆාමර් YouTube. තක්කාලි හත්තක් තිබ්බටු ගහකට බඩ් කරපු වීඩියෝවක් මේ තියෙන්නේ. ඊට පස්සේ හදපු ගහ. මේක එඩිට් එකක් නෙමෙයි, හොඳට බලන්න මේ මෙන්න බද්ධ කරන ලද ස්ථානය. මේ තියෙන්නේ තක්කාලි අත්ත බද්ධ තිබ්බටු ගහට බද්ධ කරන ලද ස්ථානය මේ. මේක දැන් හොඳින් මල් පිපිලා තියෙනවා. මේ හැම අත්තකම මල් පිපිලා තියෙනවා. මල් 10ක් 12ක් වගේ. මේ පැත්තෙන් මේ බටු මල්, වම් බටු මල් පිපිලා තියෙනවා. මෙතන තව වර්ගයක් බද්ධ කරලා තියෙනවා. මේ මේක ඇත්තටම තරම් අමාරු දෙයක් නෙමෙයි. ඔයගොල්ලන්ට පෙන්වන්නම් මගේ කලින් මේ තියෙන මං ඒ කලින් බද්ධ කරපු තක්කාලි ශාකයනේ. ගෙඩි තියෙනවා 9ක්, පොකුරු 4ක් තියෙනවා, 4 5 6ක් තියෙනවා. මෙන්න බලන්න ඉදිලා ලස්සනට මේ බද්ධ කරපු තැන මේ හොඳට බලන්න, එඩිට් එකක් නෙමෙයි මේ. මේ තියෙන්නේ වම් බටුවන් ගෙඩිත් තියෙනවා. ඒ නිසා මේක අමාරු දෙයක් නෙමෙයි. මං ඔයගොල්ලන්ට පැහැදිලි කරලා කියන්නම් මේ බද්ධ කරන ආකාරය. මේ හොඳින් ඉදුණු තක්කාලි මේ. හොඳින් බලන්න. තාම සාර්ථකයි මේ වැඩේ. මොකද තක්කාලි අපි පැලයක් හිටෙව්වම හිටු මැරීමේ රෝගය, දිලීර රෝග, පණු රෝග එනවා. මෙහෙම බද්ධ කරලා ගත්තට පස්සේ රෝග අඩුයි. ඇත්තටම රෝග නෑ. තව හොඳින් බලන්න. ඔය බටු ගහත් එක්කම බලන්න, බටු තක්කාලි එකම ගහයි. එහෙනම් ආයුබෝවන් කියලා සමුගන්න.